ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවේ ස්වදේශීය සේවයේ බී ශ්‍රේණියේ ගායකයෙකු වන ගාමිණී ජීවරත්න Canin Popular Awards 2025 සම්මාන උළෙලේ විශේෂ ඇගයීම් සම්මානයෙන් පිදුම් ලබනවා. ජනප්‍රිය ගායන ශිල්පී ගාමිණී ජීවරත්න මහතාණෙනි, ඔබටයි මේ වේදිකාව නැරඹීම. ගායකයෙක් විදිහට ලැබෙන්න පුළුවන් ඉහළම සඳරැග ඒෂාන්. අවුරුදු ගණනක කැපකිරීම, අවුරුදු ගණනක හැදෑරීම, දශක ගණනක ශ්‍රී ලාංකීය සංගීත ක්ෂේත්‍රයේ අර පේන්න හිටිය නැති වුණාට නොපෙනී සිට ඔහුව බාරගත්තේ වර්තමාන පරපුරයි, තරුණ ප්‍රජාවයි, රටේ ආදරණීය වැඩිහිටි පරම්පරාවයි. ගාමිණී ජීවරත්න මහතාණෙනි, අද රාත්‍රිය ඔබේ වර්ණවත්ම රාත්‍රිය. මේ ලොවට හිස් අතින් බිහි වුනිමි පෙරදාක යන දිනද හිස් අතින් යනවා. මේ ලොවට හිස් අතින් බිහි වුනිමි පෙරදාක යන දිනද.